බොනවා කනවා, උන් සත්තු මරනවා, ආයෙ දන්සල් දෙනවා. මොකක්ද මේ මගුල? අපි ගඩ ගෙඩි කඩගෙන කෑවා. උඹලට වඩා හොඳයි අර පත්තෑයා. තඩි බඩක් එල්ලගෙන සුදු ඇදගෙන එනව නඩුව පං පසුපස නොබලා. මචං මම දනියා උඹලගේම වදුරෙක්. මම යන්නේ සංචාරේ නැගිටලා පැදුරෙන් යන අතර මග හමුණා මට මිනිසුන්. ඔළුව නැති කඳ ඇවිදින මිනිසුන්. උන්ගේ බඩ බැලුවා බැලුවා මම පැති කඩක්. කඩු කිනිසි පටුරන් සමග සුදු රෙදි කඩක්. තමන් ගැන විතරක් උන් පටන්නෙම හෙටක්. තව කෙනෙක්ගේ වේදනාවට ඇරෙන්නේ නැති කටක්. මචං මේ මගේ කරුණු දරුණු කී කරු නැති වචන කැලේ සතාට හුරුයි. මේ රැප උන්ට දෙන රයිස් එකක් නං මං උන්ට බෙදන්න යන්නේ මේක සවෙලෙනුයි. බොරුවට සිල් ගන්න සිල පින්වන්තිය පොඩ්ඩ මිස් වුණොත් දාන්න වව ගන්ටිය. 18 සන්නිය තුනටිය ළඟ හන්දිය මං නියෝජනය කරන්නේ තුන්වෙනි පන්තිය. අපි ගඩ ගෙඩි කඩගෙන කෑවා. උඹලට වඩා හොඳයි අර පත්තෑය. තඩි බඩ එල්ලගෙන සුදු ඇදගෙන එනව නඩුව පං පසුපස නොබලා. කනේ මලකුණු රස කරන් පාටි බොලගේ ඇග ඇතුලේ කන්නන්ත කාවි විචූරණ දේවල් කන කාවි කාලය කවි තේරෙවි පමාවි බොකේ දඩ මස් හකේ බුදුරුස් දැක්කා අපාය ගමේ මිනිසුන් සිල් රැක්කා අපිට පේන හාමු බල්ලගේ මැක්කා කොටින්ම කිව්වොත් උන් පන්සිලුත් වික්කා. අපි ගඩ ගෙඩි කඩගෙන කෑවා. උඹලට වඩා හොඳයි අර පත්තෑය. තඩි බඩ එල්ලගෙන සුදු ඇදගෙන එනව නඩුව පං පසුපස නොබලා. අපි ගඩ ගෙඩි කඩගෙන කෑවා..